සාමාන්‍යයෙන් අපි hard disk එක partition කරන්නේ machine එක format කරනකොට එහෙම නැත්නම් windows දානකොට. ඉතින් මේ windows දාලා ඉවරනට පස්සේ අපිට hard disk එක partition කරගන්න ඕනි වුණොත් අපිට ඉස්සර නම් ඒ කරගන්න වෙනම third party tool එකක් දාලා තමයි ඒ වැඩි කරගන්න ඕනේ. ඉතින් අපි ඒ කාලේ පාවිච්චි කරේ partition magic වගේ third party tool එකක් පාවිච්චි කරලා අපේ hard disk එක අලුතෙන් partition වලට කඩන්න එහෙම නැත්නම් තව partition එකක් වැඩි කරගන්න මේ වගේ දේවල් කරුවේ මේ වගේ third party tool එකක් පාවිච්චි කරලා. හැබැයි ඒකෙදී අපිට ගොඩක් risk එකකට මුහුණ දෙන්න වුණා. මොකද ඒ third party tool එකක් පාවිච්චි කරලා partition කරද්දී සමහර වෙලාවට තියෙන partition එක තිබෙන data සම්පූර්ණයෙන් lost වෙන අවස්ථාවක් තිබුණා. ඉතින් අද වෙනකොට Windows 10 වලට එනකොට අපිට මේ ගැටලුව නැතුව Windows operating system එක ඇතුළෙම අපිට format කරාට පස්සේ තියෙන hard disk එකක් partition දෙකකට කඩා ගන්න මේ පහසුකම අපිට Windows වලම හම්බෙලා තියෙනවා. ඉතින් අද මම කියන්න යන්නේ කොහොමද format කරලා ඉවරච්ච computer එක තියෙන hard disk එක අලුත් partition එකක් හදාගන්න කියලා. අපි බලුවත් මගේ මේ කම්පියුටර් එකේ දැනට තියෙන partitions ටික මෙතන තියෙනවා partition තුනක්. ඒ තුනෙන් මේ පළවෙනි එක තමයි C කියන එක. ඒකේ තමයි operating system එක වැඩ කරන්නේ. ඉතින් මේ ඇතර මගේ කම්පියුටර් එකේ තියෙන්නේ port දැනට මේ එක partition එකක් විතරයි. එහෙම නැත්නම් එක hard disk එකක් විතරයි. මේ අනිත් partition දෙක පෙන්වන්නේ මගේ කම්පියුටර් එක හදන portable hard disk එක තියෙන partition දෙකක්. මේකෙදි මගේ කම්පියුටර් එකේ මේ C drive එක එහෙම නැත්නම් මේ install කරලා තියෙන hard disk එක ඇත්තරම 128 GB SSD එකක් තියෙන්නේ. ඉතින් මේකෙන් මේක අලුතෙන් තව partition එකක් කඩන්න තරම් ප්‍රමාණවත් නැති නිසා තමයි මම මේ portable hard disk එකක් පාවිච්චි කරලා අද මේ අලුතෙන් partition එකක් කඩා ගන්න විදිය පෙන්වන්නේ. ඉතින් මේකට ඇත්තටම portable hard disk එකට විතරක් නෙමෙයි operating system එකේ තියෙන hard disk එකට උනත් මේ විදියට අලුත් partition එකක් හදා ගන්න පුළුවන් මේ ක්‍රමෙන්. ඉතින් ඉස්සෙල්ලා අපිට කරන්න තියෙන්නේ අපි අඳුර ගන්න ඕනේ අපි මේ partition එක කඩා ගන්නේ දැනට මේ තියෙන මොන partition එකෙන්ද කියන එක. ඉතින් මේකෙදි මම C එකෙන් මට මේ partition එක හදා ගන්න බලාපොරොත්තුවක් නැහැ. ඒ වගේම තමයි මේ තියෙන partition එකෙත් ගොඩක් capacity එක අඩුයි. ඉතින් ඊට වැඩිය අපි මේකෙදි තෝරගන්න ඕනේ මේ වගේ partition එකක් කඩා ගන්නදී පුළුවන් තරම් ගොඩක් ඉඩ තියෙන partition එකක්. ඒක තමයි ගොඩක්ම ප්‍රායෝගික. මොකද partition එකක් අලුතෙන් කරන්න යද්දි මේ partition එකේ තියෙන free space එක තියෙන සම්පූර්ණ කොටස අපිට වෙනත් partition එකක් විදිහට කඩා ගන්න හැකියාව නැහැ. අපිට operating system එකෙන් දෙන ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණයට තමයි අපිට මේ partition එක කලින් හදාගන්න හැකියාව තියෙන්නේ මේ තියෙන partition එකක් කඩලා. ඉතින් ඒ හින්දා මම තෝරගන්න මේ මගේ තියෙන මෙන්න මේ H කියන partition එක. ඉතින් ඒකේ ඔයාලට පේනවා gigabyte 886යි සම්පූර්ණ capacity එක. මේකෙන් free space එක තියෙනවා gigabyte 875ක්. ඉතින් අපි ඉස්සෙල්ලම කරලා තියෙන්නේ මේ අපි අඳුරගන්න ඕනේ මොන partition එකෙන්ද අපි මේ අලුත් partition එක හදාගන්න කියලා. ඉතින් මේකෙදි මම මේනේ portable එකේ A කියන gigabyte 886ක capacity එකක් තියෙන partition එක තෝරගන්නවා. මේකේ අලුත් partition එකක් කඩා ගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ this PC එහෙම නැත්නම් my computer වල right click කරලා manage කියන තැනට යන්න ඕනේ. ඉතින් මේ manage කියන තැනට එතනින් වගේම අපිට තවත් යන්න පුළුවන්. මෙතන start button එකේ right click කරලා මේ computer management කියලා තැන click කරාම එතකොට අපිට එනවා මෙන්න මේ වගේ window එකක්. මෙතන තියෙනවා disk management කියලා. අපිට එතන click කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේ computer එකට සම්බන්ධ කරලා තියෙන ඔක්කොම hard disk ඒ වගේම DVD ROM මේ හැම දෙයක්ම. ඉතින් මෙතන පෙන්නවා මේ partition ඔක්කොම මේ disk 0 එහෙම නැත්නම් operating system එක දාලා තියෙන SSD එක. ඒකේ දැනට මේ partition තුනක් තියෙනවා. ඒ වගේම මේ disk 1 කියලා තියෙන්නේ මම අර කියපු portable මගේ computer ගහලා තියෙන portable hard disk එක. මේකේ මම කලින් කිව්ව කලින් ඔයාලට පෙන්නවා මම තෝරගත්තේ මෙන්න මේ portable එක A කියන H කියන partition එක තමයි අලුතෙන් partition එකක් හදාගන්න මම හිතාගෙන ඉන්නේ. ඉතින් මෙතෙන්දි කරන්න තියෙන්නේ මේ partition එක select කරලා ඒකට right click කරලා මෙන්න මේ shrink volume කියලා menu එකේ අපි එතන click කරාම අපිට මෙතනින් මේ operating system එකේ මේක analyze කරලා අපිට මෙතන දෙනවා මේක කොච්චර ප්‍රමාණයකින් අපිට මේක shrink කරගන්න පුළුවන්ද එහෙම නැත්නම් කොටසක් වෙන් කරගන්න පුළුවන්ද කියලා capacity එක. මෙතන තියෙනවා total size before shrinking MB කියලා. ඒ කියන්නේ අපි මේක shrink කරන්න කලින් ඒ කියන්නේ මේක අපි partition එක කඩන්න කලින් මේකේ තියෙන
megabyte ගන්න එහෙම නැත්නම් capacity එක තමයි මෙතන මේ පෙන්වන්නේ ඊට පස්සේ size of available shrink space in MB කියලා තියෙනවා මෙතන පෙන්වන්නේ අපිට මේක analyze කරලා operating system එකෙන් මේක shrink කරගන්න පුළුවන් එහෙම නැත්නම් මේකෙන් කොටසක් කඩලා අයින් කරගන්න පුළුවන් කොටසේ ප්‍රමාණය තමයි මෙතන මේ පෙන්වන්නේ ඉතින් මේ තියෙන්නෙත් ඒ ඉලක් ඒ ප්‍රමාණයමයි enter the amount of space to shrink in MB කියලා දෙන්නේ මෙතන හැමදාම පෙන්වන්නේ megabyte වලින් මෙන්න මෙතන තමයි අපි enter කරන්න ඕනේ අපිට අවශ්‍ය ප්‍රමාණය මේ partition එකෙන් කඩලා අයින් කරගන්න ඉතින්දී අපි ඒක enter කරනකොට අපිට enter කරන්න පුළුවන් උපරිම ප්‍රමාණය තමයි මෙන්න මේ available space කියන ප්‍රමාණය ඊට වැඩිය ප්‍රමාණයක් අපිට මෙතන enter කරන්න හැකියාවක් නැහැ ඊට වැඩිය අඩු ප්‍රමාණයක් අපිට මෙතන enter කරගන්න හැකියාව තියෙනවා ඉතින් මෙතන මේ පෙන්වන්නේ මේකේ උපරිමම අපිට මේකෙන් අයින් කරගන්න පුළුවන් ස්පේස් එක අපි මෙතෙන්දී මේ සම්පූර්ණ කොටසම අයින් කරගන්න නේද මම මෙතෙන්දී ගිගාබයිට් 500ක් ක පාර්ටිෂන් එකක් තමයි මෙතනින් අයින් කරගන්න බලාපොරොත්තු වෙන්නේ ඉතින් මම ඒක මෙතන මේ මෙගාබයිට් වලින් ටයිප් කරනවා එතකොට ඔයාලට පේනවා ඇති මෙතන ටෝටල් සයිස් ආෆ්ටර් ශ්‍රින්ක් කියලා තියෙනවා මෙන්න මේ ප්‍රමාණය අපි මෙතන එන්ටර් කරන ප්‍රමාණය හැටියට තමයි මෙන්න මේක තීරණය වෙන්නේ. ඒ කියන්නේ අපි මේ සම්පූර්ණම ප්‍රමාණය ගත්තොත් මෙතන පෙන්වන්නේ අපේ දැනට මේ තියෙන පාටිෂන් එකේ ඉතුරු වෙන ප්‍රමාණය තමයි ස්පේස් එක තමයි මෙතන මේ ටෝටල් සයිස් ආෆ්ටර් ශ්‍රින්ක් කියන කොටසේ පෙන්වන්නේ. ඉතින් ඒක වෙනස් වෙනවා අපි මෙතනට මේ එන්ටර් කරන ප්‍රමාණය හැටියට ඔයාලට පේනවා. මෙතන මේ විදිහට අපි මෙතන අපි මෙතන අපි තෝරගන්න කොටසේ හැටියට මේක ඇඩ්ජස්ට් කරලා තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් මෙතෙන්දි මම ගිගාබයිට් 500ක පාර්ටිෂන් එකක් තමයි මෙන් කරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ඉතින් මෙතන ඒක එන්ටර් කරලා මෙතන මම දෙනවා මෙන්න මේ ශ්‍රින්ක් කියන බටන් එක ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේනවා මෙතන මේ විදිහට මේ කලින් තිබුණු අනිත් පාර්ටිෂන් එක මෙන්න මේ කොටස තමයි අපි දැන් අලුතෙන් පාර්ටිෂන් එකක් තිවිච්ච පාර්ටිෂන් දෙකට කඩා ගත්ත කොටස. මේ තමයි අපේ කලින් තිවිච්ච පාර්ටිෂන් එකේ ඉතුරු කොටස. මේ තියෙන්නේ අපි කඩලා අයින් කරගත්ත පාර්ටිෂන් එකේ කොටස. ඉතින් මෙතනදී ඔයාලට පේනවා මම ගිගාබයිට් 500ක් කියලා දැම්මට මෙතන ඇත්තටම පෙන්වන්නේ ගිගාබයිට් 488ක් විතර. ඉතින් ඉතුරු කොටස මේකේ සිස්ටම් රිසර්ව් එකක් විදිහට තමයි මේකේ සාමාන්‍යයෙන් ඒ ප්‍රමාණය අඩු වෙලා තමයි මෙතන පෙන්වන්නේ. එතකොට ඔයාලට පේනවා මේ මම කලින් අපි අර පෝටබල් එකේ A කියන පාර්ටිෂන් එකේ ඉතුරු ප්‍රමාණය තමයි මෙතන මේ ගිගාබයිට් 398ක් කියලා පෙන්වන්නේ. අපි දැන් අලුතෙන් වෙන් කරගත්ත කොටස තමයි මෙතන මේ ගිගාබයිට් 488ක් කියලා පෙන්වන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් මයි කම්පියුටර් එකට ගිහිල්ලා බලන්න මෙතන අපේ ඒ පාර්ටිෂන් එක තියෙනවද කියලා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන අපි පාර්ටිෂන් කලිනුත් පාර්ටිෂන් තුනක් තිබුණා. තාම දැනටත් තියෙන පාර්ටිෂන් තුනයි. හැබැයි මේ අපි කලින් මෙතන දෙවිච්ච පාර්ටිෂන් එකේ කැපැසිටි එක අඩු වෙලා මෙතන පෙන්නනවා. හැබැයි අපි අලුතෙන් හදාගත්ත පාර්ටිෂන් එක මෙතන පෙන්වන්නේ නැහැ. ඉතින් ඒකට හේතුව අපි මෙතන මේ කඩලා අයින් කරගත්තේ කොටස තාම පාර්ටිෂන් එකක් විදිහට ෆෝමැට් කළා නැහැ. මේක තියෙන්නේ ඔයාලට පේන ඇති මෙතන unallocated කියලා ස්පේස් එකක් විදිහට තමයි මෙතන මේක පෙන්වන්නේ. ඒ කියන්නේ මේකට අපි තාම ඩ්‍රයිව් ලෙටර් එකක් ඇසයින් කරලා මේක ෆෝමැට් කරලා ඒ කොටස හදාගෙන නැහැ. මේක තාම මේ hard disk එකකින් අයින් කරගත්ත කොටසක් විදිහට තමයි මෙතන මේ පෙන්වන්නේ. ඉතින් ඊට පස්සේ අපිට කරන්න දෙන්නේ මේ partition එක උඩ right click කරලා මෙතන පුළුවන් අපිට new simple volume කියන මේක ක්ලික් කරන්න. එතකොට අපිට මේකට පුළුවන් ඩ්‍රයිව් ලෙටර් එකක් ඇසයින් කරගන්න. ඩ්‍රයිව් ලෙටර් එකක් කියන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා මේ පෝටබල් එකේ කියන ඩ්‍රයිව් ලෙටර් එක තමයි H කියලා ඇසයින් වෙලා තියෙන්නේ. මෙතන මේ පාර්ටිෂන් එකේ I කියලා ඇසයින් වෙලා තියෙනවා. අන්න ඒ විදිහට අපිට පුළුවන් මේ පාර්ටිෂන් එකටත් ඩ්‍රයිව් ලෙටර් එකක් ඇසයින් කරන්න මේ විදිහට. ඉතින් අපිට මේක නෙස් කරන්න පුළුවන්. එතකොට අපිට පෙන්නවා මේකේ තියෙන මේ කැපැසිටි එකම අපිට ඕනනම් මේකෙන් ආයි කොටස අපිට අවශ්‍ය ප්‍රමාණයක් හදා ගන්නත් පුළුවන්. අපි දැන් මේ සම්පූර්ණ කොටසම මෙතන තියෙද්දි මේක ආපහු නෙක්ස් කරනවා. මෙතන දෙන assign the following drive letter කියලා. අපිට මෙතනින් මේකට drive letter එකක් තෝරගන්න පුළුවන්. හැබැයි මෙතන පෙන්වන drive letters පෙන්නනවා. ඒ පෙන්වන්නේ මෙන්න මෙතන මේ assign කරලා තියෙන drive letters නැතුව ඉතුරු ටික. ඒතර අපිට මෙතනින් මේ තියෙන ඕනිම letter එකක් අපිට මේ drive එකට assign කරන්න පුළුවන්. මම මෙතනින් මෙන්න මේ D කියන drive letter එක තෝරලා ඊට පස්සේ මේක next කරනවා. එතකොට අපිට මෙතන පෙන්නනවා මේක do not format this volume කියන්නේ ඒ කියන්නේ මේක format කරන්නද එහෙම නැත්නම් මේක format කරන්න එපාද කියලා අපිට මෙතින් තෝරගන්න පුළුවන්. මෙතින්දී අපි මේක format කරලා මෙතන අපි දෙනවා මෙතන format this volume with the following settings කියන එක ටික් කරනවා. එතකොට අපිට මෙතන පෙන්නවා මේක format වෙන්න ඕනි fat කියන partition format එකකින්ද එහෙම නැත්නම් NTFS එකකින්ද කියලා.
ඒ වගේම මෙතන ඔයාලට පෙන්වනවා unit size එක. ඒ කියන්නේ මේක format වෙද්දී ඒ unit size එක ඊට පස්සේ මෙතන මේකට ඕනනම් අපිට volume label එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මේකට නමක් දෙන්නත් පුළුවන්. අපි මේකට දාමු new partition කියලා. දාලා මේක අපි ඕනනම් quick format එකක් දෙන්නත් පුළුවන්. මේ tick එක අයින් කරොත් මේක normal format එක. ඒ කියන්නේ සාමාන්‍ය ෆෝමැට් එකක් තමයි යන්නේ. අපි මෙතන මේ perform quick format කියන එක දාලා මෙතන next කරනවා. මෙතන මේ tick එක අයින් කරුවොත් මේක format වෙන්න සාමාන්‍ය වෙලාවක් ගත වෙනවා. ඒ මොකද මේක සාමාන්‍ය විදියට format වෙන හින්දා. ඒක හින්දා අපි මෙතන perform quick format කියන tick එක දාලා අපි මේ ඉක්මනින් format කරගන්න ඕන හින්දා අපි මේක next කරනවා. ඒ වගේම enable the enable file and folder compression කියන එකට අපි ටික එක දාන්න පුළුවන්. එහෙම වුණොත් මේ partition එක ඇතුලේ හැදෙන ඒවා මේ compress වෙලා තමයි මේකේ save වෙන්නේ. අපි ඒක enable කරන්න නැතුව දැනට මේ quick format කියන එක විතරක් ටික එක දාලා අපි මේක next කරනවා. ඒතර අපිට පෙන්වනවා මෙතන මේකේ සාරාංශයක් විදියට. දැන් අපි මේක finish කරනවා. එතකොට ඔයාලා පේනවා මේක දැන් මේ format වෙනවා. දැන් මේක format ලා ඉවරුනට පස්සේ අපිට අපි මේ දුන්න label එක මේ පෙන්වන්නේ new partition කියලා. ඒ label එකකින් අපි assign කරපු drive letter එක මේ d කියලා මේ new partition එකේ d කියන drive letter එක assign කරලා මේක format වෙලා partition එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් ගියොත් this pc එමෙතන my computer අපිට මේ format එක මෙතන බලා ගන්න හැකියාව තියෙනවා. මේ තියෙන අපි අලුතෙන් හදාගත්ත මේ partition එක. මේ partition අනිත් partition එකක් වගේම අපිට මේක file save කරන්න මේ ඕනෙම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අපි මේ කලින් තිබුණ මෙන්න මේ partition එක කඩලා හදාගත්ත අලුත් partition එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ තියෙන file වලට කිසිම හානියක් වෙන්නේ නැතුව format කරාට පස්සේ අලුතෙන් තියෙන hard disk එක අලුත් partition එකක් විදිහට වෙන් කරගන්න. මේ ගොඩක් වෙලාවට ගොඩක් වැදගත් වෙනවා. මොකද සමහරවිට අපි format කරද්දී partition නොකර format කරොත් අපිට එන්නේ අතර operating system එක තියෙන partition එක විතරයි. ඉතින් C drive එකේ file save කරන ඒවා මේ හැමදේම කරා කියන්නේ හදිස්සියේවත් C drive එකේ file crash එකක් වෙලා එහෙම නැත්නම් මොකක් හරි ප්‍රශ්නයක් වෙලා අපිට C එක format කරන්න උනොත් අපේ file ටික අරගන්න ගොඩක් අමාරු වෙනවා. මොකද ඒ ඔක්කොම තියෙන්නේ මේ C drive එකේ ඉඳන්. ඉතින් මේ විදිහට අපේ hard disk එක තවත් partition එක නැත්නම් keep එකට වෙනස් වෙන් කළා අපි තියාගන්නකින් අපිට වෙන වාසියක් තමයි අදිසියවත් අපේ machine එක computer එක format කරන්න උනොත් අපේ files ටික මේ වෙන partition එක තියලා අපිට C drive එක විතරක් format කරලා අපේ operating system එක අලුතෙන් install කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වෙලාවල් වලදී අපිට මේක ගොඩක් වැදගත්. කලින් format කරද්දී අපේ hard disk එක partition කරලා තිබුණේ නැත්නම්